අද සහ හෙට මුළු දිව ඉනටම ඇඳිරි නීතිය මෙරට කොවිඩ් 19 ආසාදිතයන් ගණන 1089ක් දක්වා ඉහළට නාවික හමුදාවේ 293 දෙනෙකු සුවය ලබයි ලැබුණු පහසුකම් අගයමින් නිරෝධායනය අවසන් කළ පිරිසකගෙන් කොවිඩ් අරමුදලට 825,000ක් ඉස්ලාම් බැතිමතුන් අද රාමසාන් සමරයි ඉස්ලාමීය සහෝදරත්වයේ පළඳු කිරීමට අන්තවාදීන්ට ඉඩ නොතිබිය යුතුයි ජනපති රාමසාන් දින පණිවුඩයෙන් කියයි කොවිඩ් 19 ගෝලීය ආසාදිතයන් ගණන 154 ඉක්මවයි නිව්යෝකේ දෛනික ආසාදිතයන් ගණන වාර්තාගත ලෙස අඩුවීමක් ප්‍රථමයෙන් දේශීය පුවත් ලොවපුරා ඉස්ලාම් බැතිමතුන් අද මහත් භක්තියෙන් රාමසාන් උත්සවය සමරනවා ये पशु दिवे प्रदेश किहिपेक नव संदी हेतु अद रामसानुत्सवे समरण बवाय कोलब महापाल्य निवेदने कले रामसान काले तीरने वे इस्लामीय चांद्र दिन दर्शन अनुवाय औरुद्देन औरुद्द रामसान पवात्वन दिन विनस्वन आतर इस्लामीय दिन दर्शन अनुव नवसनुदावी मत समग रामसान उपवास काले आरंभ वनवा मेलिस आरंभ वन रामसान काले अवसान वेन्ने ईलंग नवसनुदकीमेन अनतुरुवाय असरणींगे दुख तेरुम गनिमे अरमुणीन मासेक कालयक उपवास करमीन आगमिक वतावत्वन निरतवन इस्लाम बेतिमतुन नवसनुदावत समग रामसान उत्सवे समरीम आरंभ करनवा नवसंद समग मुस्लिम पल्ली आगमिक वतावत्र निरतवन इस्लाम भक्ति इन अनतुरुव सी नैद्य हितमित्रादीन समगे निक्व उदाऊ रामसान उत्सवे समरण लबनवा किसी विधात लोपुरा व्याप्तवन कोविड 19 वायरस हेतुवेन मेवर रामसान उत्सवीय इस्लाम भक्ति के अंत समरी मट सिद्वैते समाज दुरास्त भावे रखगनिमीन सी निवेस्वल सिटाई मेतर दिवेने सियलुम मुस्लिम वरुण सी निवेस्वल सिट रामसान उदाव समरूपव श्रीलंका मुस्लिम काउंसिल सभापति एनएम अमीन महता अददिरण पवसुआ अजय सौख्य बलदारिंगे पदिसानुआ मुस्लिम वरु गेवल वलसीटम उत्सव समरुव विशेषम अपि श्रीलंकावे मुस्लिम सिविल समाज आगमिक संविधान नियोजन करण संविधान विशिदिका एकतु वी मुस्लिम वरुंड मे रमसान उपवास काले आवृत समय क्रियाकलयुत आकारे गन अपि इल्लिम गणनावक करला तिबुना सतुटें अद संधान करन्न पुलुवन श्रीलंकावे सियलुम पलात वलिन अपट दनट लबी तिबन वार्ता अनुव सियलुम मुस्लिम वरुण සිය නිවසවල ඉඳලා තමන්ගේ යාඥාව කරලා රට වෙනුවෙන් මේ කොවිඩ් උවදුර මෙරටෙන් තොර වීම සඳහා විශේෂයෙන් ප්‍රාර්ථනා කළා. එනුව දිවෙනේ ප්‍රදේශ කිහිපයකම ඉස්ලාම් භක්තිකයන් නිවසවලටම වී රාමසාන් නව අවුරුදු උදාව සමරනු ලැබුවේ මෙලෙසෙන්. नेतर रामसान हेवात ईदुल फीत उत्सवे टेक्वन मिरट सह लोपुरा इस्लामी बैतिमतुंट सुभाषिंसन पीरण अनुभवाय रामसान दिन पणविडे निकुत्करमेन जनाधिपति गोटाबे राजपक्ष महता सदहन कले श्रीलंकीय जनसमाजये इस्लामीय सहोदरत्वय अतेतेय पटान लोवट आदर्शयक् वन अतर इम सहोदरत्वय पलदु किरीमट अंतवादी सुलु पिरिसकट इड नोदवी युत बवाय जनाधिपतिवरया पेन्वा देन्ने එබැවින් රාමසාන සමයේ අවිශ්වාසය සැකය දුරුකර ශුද්ධ වූ අල් කුරානයේ ඉගැන්වීම් දැඩිව ධාරණය කරගත යුතු බව තම විශ්වාසයේ බවයි ජනාධිපතිවරයා සිය පණිවිඩයෙන් වැඩිදුරටත් සඳහන් කළේ. අද සහ හෙට මුළු දිවයිනටම ඇඳිරි නීතිය බලපෑත් වෙනවා. ඒ අනුව ඊයේ රාත්‍රියේ 8 සිට මුළු දිවයිනටම ඇඳිරි නීතිය ක්‍රියාත්මකයි. मै विसिहय अंगहरुवादासिट दिवेने सेलु दिस्ट्रिक्ट कवल अंदिरणीति तवदुरुडत लिहर क्रीमट राज्य ईए तीरणे कला जनाधिपति माध्यांश्वे निवेदने कले मै विसिहय अंगहरुवादासिट सेलु दिस्ट्रिक्ट कवल अंदिरणीति नैवत दनुम दनतुरु क्रियात्मक वन्ने दिनपता रात्रिये 10 सिट अलुयम 4 दक्वा पमनक बवाय विसिहय वन सिट कोलंब सह गंपा दिस्ट्रिक्ट हेर ससु दिस्ट्रिक्ट अतर गमनागमनेट अवसर हिमि वनवा किसे यथात अद सह हिटयान देदिन तुल मुलु दिवैनटम अंदिरणीते क्रियात्मक करति वेनवा एनु अदु दासन काले सिटम दिवेने विविध प्रदेश वल पोलिस मार्ग बाधक योदवा तिबुरु अतर मार्ग वल गमन करन पिरिस परीक्षा करन आकारयद दक्नट लबुना अरे नेवी इकट वे वापस दंड पे आदा
කැන්ඩිඩේට් කරනවා ඒක මම කාඩයක් අතේ पुलिस मूलस्थान निवेदन कले अंद्रनीति उल्लंघने क्रीम संबंधे उदासन हय सिट अद उदासन हय दवाऊन पनसिय पालस्तु अतरंगूट के अतर पुलिस बाहर गिनाती वाहन संख्या वैकसिय पानस एनुमारत विसवनदा पस्वरुवे अंद्रनीति पेनवु अवस्थावे सिट मेदक्वा अंद्रनीति उल्लंघने क्रीम संबंधेन पुद्गलीन हेटद दहस हयसे हेत्ते हदा कतरंगुडगेन तिबेनवा मेतर अंद्रनीति क्रमेन लिहिल्वन एलमन सतिय सिट यली मगी प्रवाहन सेव आरंभ किरीमट पेवर गन्ना बव विषय भारामाध्य महिंद अमरवीर महता पवसेनवा दैंट दुम्रिय प्रमाणट यम मट्टमक मगीन वैडीमक तियेनवा मगीनगे अवश्यतावे अनुव अपे संपूर्ण दुम्रिय सेवावन यदवन्ने लबन सतिय इंदला अपे कटयुतु करनवा मगीनट हरदरयक नोवेन आकारयट ए वगेम अपे बलापुरत्तु मगीन प्रवाहने अवसर लीट गणनायटुत्तकूल प्रवाहन पोलिस मिरटिन हंदुनागत कोविड-19 आसादितेन के संख्या इकदास असू नमयक दक्वा इहलगोस्ति बेनवा ए गतो पै विसि हतरक काले तुल नव आसादितेन विसि एक देनेकु हंदुना गनीमत समगाई ये दिने तुल आसादितयान विसि एक देनेकु अलुतिन हंदुना गनीमत समग मिरट समस्त कोविड-19 आसादितयान के संख्या इकदास असू नमयक दक्वा इहल गया नव आसादितयान विसि एक दिनागिन दह नव दिनेकु नाविक हमुदा सामाजिकयिन वन अतर सिसु पुद्गलिन देदना दुबई हि सिट मिरट पेमिन निरोधायन वेमिन सिटिन पुद्गलिन वनवा आसादितयान अतरिन पूर्ण सुबे लबा रोहल वलिन पिटव गोस अति संख्याव 660 वन अतर आसादितयान 420 दिनेकु तव दुरटत रोहल गतव प्रतिकार लबन बव वसंग तुरक विद्यांशवे दत्तवल दक्वेनवा एनो मिरटिन वार्तावु समस्त आसादितयान अतरिन 66.6 प्रतिशतयक मेवन विट पूर्ण सुबे लबा तिबेनवा रोहल गतव प्रतिकार लबन प्रतिशतय समस्त आसादितयानगेन 38.56 कोविड मरण गणन मुलु आसादितयान प्रमाणयेन 0.82ක් වෙනවා මෙරටින් වාර්තා වූ ආසාදිතයින් අතරින් වැඩිම පිරිසක් හමු වූයේ නාවික හමුදානියේදී යනු නාවික හමුදාවෙන් මේ වන විට ආසාදිතයින් 624 දෙනෙකු වාර්තා වී තිබෙනවා ඒ අතරින් තවත් දස දෙනෙකු සුවය ලැබීමත් සමග සුවය ලැබූ මුළු නාවික හමුදා සමාජිකයන් ගණන 293ක් දක්වා ඉහළ ගියා ඉතින් පහුගිය දවස්වල සති 3කට අධික කාලයක් අපි දැක්කේ අපේ සමාජය තුලින් කොවිඩ් 19 රෝගීන් වාර්තා නොවීමක් विशाल मेतर ऑस्ट्रेलिया सिट पेमें राजगिरी आयुर्वेद रोहल परीक्षे निरोधायन मध्यस्थान मुखल इकसी दस दिन अद निरोधायन अवसान कर निवेस्पल अपित गया मेम निरोधायन मध्यस्थान अधीक्षण खेरें युधामुदा पुलिस सेवा बाल कायविसेन एहदि निरोधायन अवसान कल पीरिस विसेन रुपये 8,25,000 मुदला कोविड अरमुदल सदा बेरखिरीम विशेषात्म्याक मेतर गुवान हमुदा वैद्य सह हृदय कार्य मंडल अक्सी अधीक्षण वेलसर श्वसन रोग पीलिबंद जाति हाले निरोधायन अवसान कल पुद्गलीन 41 दिन ये ओन निवसत पीटा कर මේ දින 14 අපි දෙකක් පුණ්‍ය කරගුවා. ඉතින් සියලුම දෙනාට මේ කරපු පුණ්‍ය කර්මයට වගකීමට වඩා ආයහදයක් කරා මේ අවස්ථාවේදී ගුණ හමුදාවෙන්. ඉතින් මේ කරපු සියලුම සපිරීමට අපි සියලු දෙනා වෙන්නේ මාතෘකාවන්ත වෙනවා. මෙතර බංග්ලාදේශයේ සිට ශ්‍රී ලංකිකයන් 276 දෙනෙකු යුවෙල් 1423 දරන ශ්‍රී ලංකන් ගුවන් යානයෙන් අද අලුයම 1:49 ට පමණ කටුනායක ගුවන් තුරුපලින් ඉන්දියාවට පැමිණියා. ඔවුන්ගේ ශරීර උෂ්ණත්වය පරීක්ෂා කිරීමෙන් අනතුරුව නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමට පියවරගෙන තිබෙනවා. මෙතර ඉතාලියේ රැකියාවල නිරත ශ්‍රී ලංකිකයන් 130 දෙනෙකු ඒ රාත්‍රිය 8:15 ට පමණ කටාර් ගුවන් සේවයට අයත් යානයකින් දෝහා හරහා ඉතාලිය බලාපිටත්ව ගියා. मेरट पेमीम अपेक्षा विदेश श्रीलांकिनी रजय वेपिवल संबंधी अमाते बंधु गुणवर्धन माता अद मेले सदल අද වන විට මෙරටට ගෙන්වා ගන්නට කියලා විදේශ කටයුතු අමාත්‍යාංශයට දැනුම් දී තිබෙන සංඛ්‍යාව 41,000ක් පමණ වන බව වාර්තා වෙනවා. සෑම බදාදා දිනකම
ලංකාවට පැමිණිය යුතු අයගේ නාම ලේඛන පිළිබඳ විශ්ලේෂණාත්මක විග්‍රහයක යෙදিলা ගෙන්න ගැනීම සඳහා ප්‍රමුඛතාවය ලබා දී යුත්තේ කවුරුන් හටද යන්න තීරණය කරනු ලබනවා එසේ තීරණය කිරීමේදී ප්‍රමුඛතා අනුපිළිවෙලක් පසුගිය කාලය තුලදී දැනුත් ක්‍රියාත්මක වෙනවා ඒක ශිෂ්‍යයන් ඊට පසු එතර සිටින රාජ්‍ය සේවකයන් හමුදාවල වෙනත් රාජ්‍යාංශවල පරිශන ගවේෂණ වැනි විවිධ දේ සඳහා පුහුණු වීම ගොස් සිටි රජයේ සේවකයන් තෙවනුව කැටි කාලීන වීසා හතර මේ මානුෂික හේතු රෝගී තත්ත්වයේ තියෙන වුන් ඖෂධ ගන්නේ ශ්‍රී ලංකාවෙන් මානුෂික හේතුන් සහ හැකිය අහිමි වීම රාජ්‍ය ආයතන හා හමුදාවේ තියෙන නිරෝධායන මධ්‍යස්ථාන වලට අතිරේක විශාල ලෙස නිරෝධායන මධ්‍යස්ථාන වැඩි කරගෙන යනවා නමුත් අපිට සීමාවක් ඒ සීමාව තුල එක්වර කරන්න ප්‍රාතිහාරිකින් මෙන් කරන්න පුළුවන් කමක් නැහැ නිසා අපි එතර සිටින ශ්‍රී ලාංකික ජනතාවගෙන් ඉතාම කරුණාවෙන් ඉල්ලා සිටිනවා තමන්ගේ රට තුල තිබෙන තත්ත්වයක් අපි මුණ දෙන ගැටලුවත් පිළිබඳ අවධානය යොමු කරමින් ඉවසීමෙන් යුතුව කල්ගත කරන ලෙස ඉල්ලා සිටිනවා ගෙන්න ගැනීම සඳහා අවශ්‍ය හැම පියවරක්ම ගන්න බව ආණ්ඩුව වෙනුවෙන් මම දැනුම් දෙන්න කැමැතියි COVID-19 සමාජ හා සෞඛ්‍ය ආරක්ෂණ අරමුදලෙහි ශේෂය මේ වන විට රුපියල් මිලියන 1136 දක්වා ඉහළ ගොස් තිබෙනවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ සංකල්පයකට අනුව නිර්මාණය කළ COVID-19 සමාජ සහ සෞඛ්‍ය ආරක්ෂණ අරමුදලෙහි ශේෂය මේ වන විට ක්‍රමයෙන් ඉහළ යමින් පවතිනවා ඒ අනුව නැචරබ් ඉන්ඩස්ට්‍රීස් පෞද්ගලික ආයතනයේ සභාපති තිස්ස ඉලේපෙරුව මහතාගේ ප්‍රධානත්වයෙන් රුපියල් මිලියන 10ක මුදලක් පසුගියදා COVID-19 අරමුදල වෙත පරිත්‍යාග කළා. දැන් රටේ ලොකු ප්‍රශ්නයක් තියෙනවා අවදානම් තත්ත්වයකුත් තියෙනවා කොවිඩ් ටිකක් පැතිරෙගෙන යනවා ඒ වෙලාවේ මම දැක්කා ජනාධිපතිතුමා ජනාධිපති අරමුදලක් පිහිනනවා කොවිඩ් මර්ධනය සඳහා. ඉතින් මට ඒ වෙලාවේ ඇත්තටම හිතුණා අපේ වගකීමක් හැටියට මම ඒකටත් ජනාධිපතිතුමාට තවත් පරිත්‍යාගයක් කරන්න ඕන කියලා රුපියල් මිලියන 10ක පරිත්‍යාගයක් ඒ ජනාධිපති අරමුදලට පරි मिलियन एक මෙවන විටත් පාර්ශව රසක් අදාළ අරමුදල වෙත සිය පරිත්‍යාගයන් සිදු කර ඇති අතර ලංකා බැංකුවේ 85 73 73 73 දරන විශේෂ ගිණුමට මුදල් බැර කිරීමෙන් ඔබටත් මේ සඳහා ඔබේ දායකත්වය ලබා දිය හැකි. තවත් දේශීය පුවත් මේ ග්‍රාමයේ නැත. මෙතර ලොව සමස්ත කොවිඩ් ආසාදිතයින් ගණන 154 ඉක්මවා ඇති අතර සිදු ඇති මරණ ගණන 344015ක් බ්‍රසීලයේ ලොව කොවිඩ් ආසාදිතයින් වැඩිම රාජ්‍යයන්ගේ ලයිස්තුවේ දෙවන තැනට පත්ව තිබෙනවා. ඒ රටින් වාර්තාවන කොවිඩ් ආසාදිතයින් ගණන 347398ක් බවට පත්වීමත් සමගින් අද වන විට බ්‍රසීලයෙන් වාර්තාවන මරණ ගණනද 22013ක් තරම් ඉහළ ගියක් ගත්තා. බ්‍රසීල සංඛ්‍යා ලේඛනවලට අනුව මේ වන විට ස්වදේශකයන් 980 දෙනෙකු පමණ කොවිඩ් ආසාදිත වී ඇති අතර ඉන් 125 දෙනෙකු මියගොස් තිබෙනවා. මෙතර ඇමරිකාවේ නිව්යෝක් නුවර දෛනික කොවිඩ් මරණ ගණන 84ක් දක්වා පහළ ගොස් තිබෙනවා. ඒවව නිවේදනය කළ අඳුකාරය ඇන්ඩ්‍රු කූමෝ පෙන්වා දෙන්නේ මෙවන් සුබවාදී දිනයක් පැමිණෙනතුරු තමන් සිහින දකිමින් සිටවයි. ඇමරිකාවේ සමස්ත කොවිඩ් ආසාදිතින් ගණන 116ක් වා ගොස් ඇති අතර සිදු ඇති මරණ සංඛ්‍යාව 98683ක්. මෙතර කොවිඩ් වසංගතය ආරම්භ වීමෙන් පසුව පළමු වරට ගොල්ෆ් ක්‍රීඩාවෙන් නිරත වීමට ඇමරිකානු ජනාධිපති ඩොනල්ඩ් ට්‍රම්ප් ඊයේ කාරිදු කළා. ට්‍රම්ප් ජාතික ගොල්ෆ් සමාජයට අයත් ගොල්ෆ් පිටියේදී ජනාධිපතිවරයා මෙසේ ක්‍රීඩාවේ නිරත වුණා. මෙතර කොවිඩ් හේතුවෙන් පීඩාවට පත් වූ ස්පාඤ්ඤයේ මැඩ්‍රිඩ් නුවර විරෝධතාවයක් ආරම්භ වී තිබෙනවා. කොවිඩ් ව්‍යාප්තිය හමුවේ ස්පාඤ්ඤ රජයේ ක්‍රියා කලාකාරයට විරෝධය පළ කිරීම සඳහා මෙම අවස්ථාවට දහස් සංඛ්‍යාත පිරිසක් සිය මෝටර රථවලින් පැමිණ එක්ව සිටියා. ඔවුන් පවසන්නේ අගමැති පෙඩ්‍රෝ සැන්චෙස් ඉල්ලා අස්වැයතුමයි. ආසාදිතයින් 131,000කට වැඩි ප්‍රමාණයක් වාර්තා වන ඉන්දියාවේ සමස්ත මරණ ගණන 3,868ක්. මෙතර නිවාස බලයන සංක්‍රමණික සේවකයන් ඉන්දිය රජයට මහත් හිසරදයක් තිබෙනවා. ඉදිරිපත් වුනේ මානුෂත්වයේ දැත් දිකු කළමෙන්. දෙදරු පියෙක්වන 28 හැවිරිදී හමීඩ් රිස්වාන් වෘතීන් පෙදරේරු අත්උදව් කරවක ලෙස කටයුතු කළ අතර රිස්වාන්ට දිවි අහිමි වීමත් සමග පවුලට තිබූ එකම ආදායම් මාර්ගයද අහිමිව ගියා.
එමණිසා දරුවන් දෙදෙනාගේ අධ්‍යාපන කටයුතු අවසන් වන තෙක් ශිෂ්‍යත්ව පිරිනැමීමට මනුසත් දෙරණ තීරණය කළේ ඔබ අසීරුතාවයට පත්වන සෑම අවස්ථාවකදීම ජාති ભેද නොසලකා ඔබ දිනුවෙන් අප සිටින බව නැවත නැවතත් සනාථ කරමින් ඒ අනුව මනුසත් දෙරණ කණ්ඩායම අද ලින්දුල රත්නගිරි ජනපදයේ හමීද් රිස්වාන්ගේ නිවසට ගියේ එම පොරොන්දුව ඉෂ්ට කිරීම සඳහායි श्रीलंका සබගින් පුවත් අවසන් සුබ දවසක්